අනේ ඇයි පුතේ ඔයා ඔයාගේ ජීවිතේට මේ තරම් දුක දෙන්නේ? එයා ඔයාගේ ආදරේ පිළිගන්නේ නැත්තම් ඒ කියන්නේ එයාට ඔයාව වටින්නේ නැහැ කියලානේ. මං ආදරය කරන හැමෝම මාව දාලා යනවනේ නේද? මං කොහොමද නේනා යාව අමතක කරන්නේ? මං ඒකට ගොඩක් try කරා. ඒ වුණාට මට ආයෙ පේනවනේ. යා වෙන කෙනෙක්ට මං ඒ දෙන්නට සන්තෝෂයෙන් ඉන්න කියලා එයාගේ ජීවිතෙන් ඈත් වෙන්නද? කවදත් මේ පවයේ ඡය විතගෙන ගියත් නොබයි කුළුදුර ආදරයේ පෙරතුම හිමි කළෙත් නොබයි වටවනා ඔබට කැපෙනා හොඳ කෙනෙක් ලැබෙන්න කියලා ඔබට පෙම් කළ සිතින්ම පෙරදා ආයෙමත් මම ප්‍රාර්ථනා